නමස්කාර වේවා බුදුරු වෙනට සමදා බුදු හිමි සරණ යමි නමස්කාර වේවා දම්රු වෙනට සමදා සදහම් සරණ යමි නමස්කාර වේවා සංගරු වෙනට සමදා මහා සංඝ සරණ යමි නමස්කාර වේවා තුනුරු වෙනට සමදා තිසරණ සරණ යමි සාදු අපට මේ උතුම් ධර්මාර්ගය ගැන කියා දීලා අපව පැවිදි කළ අපගේ ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අපගේ නමස්කාරය වේවා. ශ්‍රද්ධාවන්ත පින්වතුනි, අද මේ ධර්මදේශනා මාලාවේ අපට මාතෘකා විදිහට ලැබුණේ සම්මා සමාධිය. සම්මා සමාධිය කියලා කියන්නේ මාර්ග අංගයක්. මාර්ග අංගයක් කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකෙක් චිත්ත පාරිශුද්ධත්වය ගැන බලාපොරොත්තු වෙන. ඒ කියන්නේ රාගයට දන ගහන්නේ නැති ජීවිතයක් ඔහු බලාපොරොත්තු වෙන. ද්වේෂය පැමිණෙද්දී ද්වේෂයට දන නොගහන ජීවිතයක් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකෙක් බලාපොරොත්තු වෙන. ඒ වගේම මානාදී ධර්මතාවලින් යුක්ත මේ මෝහය කියන ක්ලේශය තමන්ගේ ජීවිතයට පැමිණෙද්දී ඒ මෝහයේ ඉදිරියේ දන නොගහන ජීවිතයක් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකෙක් බලාපොරොත්තු වෙන. අන්නිවන් වූ ජීවිතයක් උපදව ගන්නා මාර්ගය, ආන්නේ මාර්ගයේ අංගයකට අයිති මොකක්ද? සම්මා සමාධිය. පින්නතුනි, අපි මේ සම්මා සමාධිය ගැන කතා කරන්නට මත්තින් සමාධිය කියලා කියන්නේ සම්පූර්ණයෙන්ම සිතක් උපයෝගී කරගෙන සිතක දියුණු කරන විශේෂ කුසලතාවයක්. අපි පොඩ්ඩක් ඒ ගැන තේරුම් ගන්න ඕනි. මේ ගැන කතා බහ කරන්නට මත්තින් දැන් ඔබ කල්පනා කරන්නට මෙහිම දෙයක්. අපි හිතමු කුඩා දරුවෙක් ඉන්නවා, පුංචි දරුවෙක් ඉන්නවා. අම්මා තාත්තා ආච්චිල සීයල අඳුන ගන්නවා මේ පොඩි දරුවට හැඟවිච්ච මොකක් හරි හැකියාවක් තියෙනවා කියලා. මේ මඳුනගෙන ඒ පොඩි දරුවට මොකද කරන්නේ? මේ හැකියාව දියුණු කරගන්න පුළුවන් විදිහට මේ මගක් සලසනවා. අපි හිතමුකෝ පොඩි දරුවෙක් ඉන්නෝ, මේ දරුවට පුළුවන් හොඳට චිත්‍ර අඳින්න. නිකන් පේනවා මෙයා කරන වැඩි මේ පොඩි බබා
අවුරුදු 4 විතර පොඩි බබා අර පාට පැන්සල් චෝක් අරගෙන බිත්තියේ මොකද කරන්නේ යා එකේ කියා ඒව අඳිනවනේ ඉර අඳිනවා හඳවල් අඳිනවා ගස් අඳිනවා කුරුල්ල අඳිනවා ඔයාලා දැකලා තියෙනවද පුංචි දරුවෝ ඉන්න ගෙවල් දොරවල් වල බිත්ති ගන්න දෙයක් නැහැ නේද පේන්ට් කරලා ඉවරයක් කරන්න හම්බෙන්නේ පහුවෙනිද යා පේන්ට් එක කරනවා එදිර කල්පනා කරලා බලන්ට පොඩි දරුවෙක් ඉන්න මේ වගේ හැකියාවක් තියෙන. පස්සේ අම්මා තාත්තා කල්පනා කරන හරි. කියන්න බෑ මයිකල් ඇන්ජලෝ වගේ වෙයිද දන්නෙත් නෑ ඉස්සරහට. දක්ෂ චිත්‍ර ශිල්පියෙක් වෙයිද දන්නේ නෑ. දැන් අම්මා තාත්තා මොකද කරන්නේ? මෙයාට පාට පැන්සල් කොළ ගෙනත් දෙනවා. පොඩි කෙනත් මොකද කරන්නේ අඳින්න ගන්නවා මෙයා කරන වැඩි චිත්‍ර දිහා බල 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 අඳින්න පටන් ගන්නවා කාලය ගත වෙනු මේ පුංචි දරුවට අවුරුදු 7 10 18 20 විතර වෙනු ඔන්න මෙයා ලෝකේ දක්ෂම චිත්‍ර ශිල්පියෙක් වෙනු දැන් එතකොට මේ පුංචි දරුවගේ හිතක තිබුණ මේ යම් හැකියාවක් නේද හොඳට උපමට්ටම් කරලා දියුණු කරලා ගත්තී. ඔව්ද නැද්ද? ඔව්. එහෙනම් අපි තේරුම් ගන්නට ඕන එක දෙයක් තියෙනවා. මේ හැකියාවක් කියන දේ දියුණු කරන්න පුළුවන් ස්වභාවයක් අපේ ජීවිතේ තියෙනවා කියන එක. එයා අඳින්නේ අතින් තමයි. කෙනෙකුට හිතෙන්න පුළුවන් හරි මේක කායික හැකියාවක් නෑ. එයාට ඒක ඒ විදිහට ලස්සෙන්ට පාට කරන්ට හැඩතල අඳින්ට ඒ විශ්වාසය ආදි ධර්මතා ඔක්කොම මොකක ගොඩනගෙන එකක්ද සිතක එයා සිතින් කල්පනා කර කර තමයි එක එක විදිහට හැඩතල නිර්මාණය කරන්නේ තේරුණා නේද කියා දෙන එක දැන් බලන්නේ මේ හැකියාව මේ සිතේ වැඩෙනු එහෙනම් මේ විඥානය මනස සිත කියන දේ තුල යම් යම් හැකියා දියුණු කරන්න පුළුවන් ඒ වගේම තමයි සමහර අය ඉන්නවා මේ පොඩි දරුවෝ මේ වාහනේ යද්දි වාහනේ මොකද කරන්නේ මේ බලන් ඉන්නවා යා බලන් ඉඳලා ඉවර වෙලා මෙයා මොකද කරන්නේ මේ විදිහට මොකද කරන්නේ ඩ්‍රයිවිං කරනවා එහෙම දැකලා නැද්ද තියෙනවද නැද්ද දැකලා ඇති ඒතර මෙයා බලලා ඒක දරාගන්නේ කොහෙද සිතේ සිතේ දරාගත්ත දේ තමයි පස්සේ ආ මොකද කරන්නේ කයින් වචනින් පුරුදු කරන්නේ එතකොට මේක තමයි ලෝකේ ඕනම කෙනෙක් කරන දේ ඕනම කෙනෙක් කරන දේ මේසන් වැඩ වෙන්න පුළුවන් වඩු වැඩ වෙන්න පුළුවන් කම්පියුටර් වැඩක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් මොකක් හරි හැකියාවක් එහෙනම් අපිට පේනවා මේ හැකියාව කියන එක මනසක වඩන්න පුළුවන් එකක් පොඩ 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 දියුණු කරන්න පුළුවන් එකක් එහෙමනම් අපි තේරුම් ගන්න ඕනේ මොකක්ද සමාධියත් මේ සිතක ඒ විදියට දියුණු කරන විශේෂ හැකියාවක්. ඒතර මේ විශේෂ හැකියාව දියුණු කරගද්දී අර පොඩි දරුවට අම්මා තාත්තයි දරුවව අඳුනගෙන අම්මා තාත්තා මග පෙන්වීමක් කරනවා. එයාට අවශ්‍ය දේවල් ලං කරලා දුන්නා. ඊට පස්සේ ගුරුවරු හොයලා දෙනවා. මේ හැකියාවත් එක්ක යාට ලං කරලා දෙන දේවලුත් එක්කයි පින්නතුනි මානසික හැකියාව දියුණු කරන්නේ. එහෙනම් මේ ලෝකෙ ඉපදිච්ච ආයට සිතක් තියෙනවා. මෙන්න මේ සිත දියුණු කරන හැකියාව ගැනත් ඒ සිත දියුණු කරන්නේ කොහොමද කියන කාරණේ ගැනත් මේ ලෝකයේ ගුරුවරයෙක් අපට කියා දිය යුතුයි. ආන්නී ගුරුවරයා තමයි කවුද? සම්මා සම්බුදු රජාණන් වහන්සේ කියලා කියන්නේ. එහෙනම් මොකක්ද මේ හිතක දියුණු කරන විශේෂ ස්වභාවය? බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙන අර රාගය, ద్వේෂය, මෝහය ඉදිරියේ දන නොගහන ජීවිතය උපදව ගන්නට. රාග, ద్వේෂ, මෝහ දුරු කරන්නට මාර්ග අංගයක් බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා. ඒ මොකක්ද? සමාධිය, සම්මා සමාධිය. එතන මේ මනසේ දියුණු කරන මේ සමාධිය කියලා කියන්නේ මොකක්ද? චිත්තස්ස ඒකාග්‍රතා අයං සමාධි. සිතේ ඒකාග්‍රතාවය අන්නේයි මොකක්ද?
සමාධිය කියලා කියන්නේ. එහෙනම් සිතේ ඒකාග්‍රතාවය කියලා කියද්දී අපි තේරුම් ගන්න ඕනේ එහෙනම් මේ සිත පුහුණු කරනවා විශේෂ වැඩපිළිවෙලක් තුල. මොකක්ද මේ වැඩපිළිවෙල සිත පුහුණු කරන? සිතේ ලෝකයේ සාමාන්‍ය සිතක ස්වභාවය තමයි සිත විවිධ අරමුණු වල මේ සිත ගමන් කිරීම. හරියට නූලක් අරගෙන සරුංගලේ අහසට යවුවාම හුලං එන අතට සරුංගලේ තීමී අතට යනවා වගේ. අපේ හිතත් මොකද වෙන්නේ? අපේ හිතත් අරමුණින් අරමුණට චලනය වෙනවා, ගමන් කරනවා, මේ සිතේ සිතිවිලි උපද්දවල දෙනු. එතන මේ විදිහට සිතක් පවතිනවද මේකට කියන්නේ නෑ ඒකාග්‍රතාවයක් කියලා. එහෙනම් මේ හැකියාව මොකක්ද? මේ ස්වභාවයෙන් සිත මුදවන එක විශේෂ හැකියාවක්. අන්නේ හැකියාව මනසේ දියුණු කරන්න ඕනි. ඒකට කියනවා චිත්ත ඒකාග්‍රතාවය කියලා. ඒට කියනවා සමාධිය කියලා. හොඳයි. එතකොට එහෙමනම් මිනිස්සුන්ට බැරිද මේ ඒකාග්‍රතාවය එක එක විදිහට කරන්න? ඇයි බැරි? පුළුවන්. ඔය කුම්ෆු කරන අයත් තායි චි චිගෝන් කියලා කරන ඒගොල්ලෝ එක විදිහට එක ඉරියව් විඳගෙන ඉන්නවා. ඔය යෝග කරනවා කියලා සමහර අය කරනවා. එක ඉරියව් විඳගෙන හිත එක එක විදිහට එක අරමුණක තියන්න විහිසෙනවා. සමහර පුද්ගලයෝ ඉන්නවා මොකක්ද? එයාලා දෙහෙන් ගැත වෙන්නේ අමුතු ක්‍රමයකට. ඒ කොහොමද? ඒ තමයි සමහර විට ඔබ දන්නෝ පුංචි ළමයිට ওই වීඩියෝ ගේම් කියලා කම්පියුටර් කියන එක දුන්නාම කාමරෙන් එළියට ගන්න බෑ. මේගොල්ලෝ පැය 4-5 ඉන්නවා පුටුවේ වාඩි වෙලා S2 අර කම්පියුටරේ තියාගෙන. එහෙනම් මේක ඒකාග්‍රතාවයක් නොවේද? කොල්ලා එළියට බැස්සේ නැහැ. කොල්ලා කඩේට ගියෙත් නැහැ. කොල්ලා වෙනද වගේ ක්‍රිකට් ගහන්න යන්නෙත් නැහැ. එල්ලේ ගහන්න යන්නෙත් නැහැ. යාළුවන්ගේ ගෙදර යන්නෙත් නැහැ. හැබැයි කොල්ලා කාමරෙන් එළියට එන්නේ නැහැ. මොකක්ද මෙයා කරන්නේ? අර කම්පියුටර් ඉදිරියේ බොහෝ වෙලාවක් ඉන්නවා. එහෙනම් එතනත් නැද්ද ඒකාග්‍රතාවයක් තියෙනවා? නැයි කියන්න බෑ. ඒක සමාධියක් නෙමෙයිද? එයත් එක්තරා සමාධියක්. ඒකට කියන්නේ මොන සමාධිය කියලාද? මිත්‍යා සමාධිය කියලා. එහෙනම් මේ ඒකාග්‍රතාවය කියන දේදී අපි තේරුම් ගන්න ඕනි සමාධිය බෙදන්න ඕනි කොටස් දෙකකට. එකක් තියෙනවා මිත්‍යා සමාධි. මිත්‍යා සමාධිය කියන්නේ කාමයත් එක්ක හිත තියාගෙන ඉන්න පෑගන. සමහර අය ඉන්නවා තරහ ආවහම පුපුරගෙන මොකද කරන්නේ? ඇඳ බාපැත්තට ඔළුව තියාගෙන කොට්ටේ තියාගෙන දත් මිටි කූරු කකා බිත්ති දිහා බලාගෙන පෑගනන් ඉන්නවා. එහෙනම් ඒකත් ඒකාග්‍රතාවයක් නෙමෙයිද? ව්‍යාපාර. ඒකට කියනවා මිත්‍යා සමාධියක් කියලා. ඒ වගේම තමයි සමහර අයට පුළුවන් පැය 24න් පැය 20ක් විතර නිදා ගැනීමේ පුදුමාකාර හැකියාවක් තියෙනවා. ඒකත් සමාධියක්. ඒක මොකද කියන්නේ? ඒකත් මිත්‍යා සමාධියක්. ඒ වගේම තමයි තවත් පුද්ගලයන්ට පුළුවන්කම තියෙනවා මොකක්ද? සැකය. මොකද කරන්නේ? වාඩි වෙනවා. අර නිකට අත ගගා කුටුවක වාඩි වෙලා මොකද කරන්නේ? මෙහෙම ඉස්සෙනු එහා වැට දිහා බලන. ඇයි ඒ? මුන්දලා අපිට විරුද්ධව මොන හරි ප්ලෑන් එකක්ද? මොන හරි අලු ටිකක් ගෙනල්ලා ඉහිඳවද්ද යන්නේ? හැය ගණන් ඉන්න පුළුවන් ඒව ගැන කල්පනා කර කර. එතකොට මේ සැකයාදී ධර්මතා තියෙනවා. මේවා මුල් කරගෙනත් හිත පවත්වන්න පුළුවන් අය ඉන්නවා. මේවා වැඩි වුණාම මානසික ප්‍රශ්න එනවා. එතන මේකත් මිත්‍යා සමාධිය. සමහර අයට මොකද වෙන්නේ? වාඩි වෙලා මේ සමහරට ඔබට උනත් තේරෙන්නේ නැති උදේට නැගිට්ටාම ඇඳේ මොහොම වාඩි වෙනවා, නැගිටලා එන්නේ නැහැ මූණ කට හොද ගන්න. ඇයි ඒ? ඔහොම වාඩි වෙලා නිකන් හිත එක එක ඒවා කල්පනා කර කර ඉන්නවා. අපිට මොකක් හරි වැඩක් තියෙනවා. පුටුවේ වාඩි වෙලා ඉන්නවා, පුටුවේ නැගිටලා ගිහිල්ලා ඒක කරන්නේ. වතුර ටික දාන්න මල් පැල වලට, උයන්න පියන් මොන හරි තියෙනවා. නමුත් පුටුවේ ඉන්න තව පැය කාලක් විතර ඔහේ ඉන්නවා. මුකුත් කරන්නේත් නැහැ. ඒ මොකද කරන්නේ? මුඛාකාරික කී මනෝලෝකෙ හිත හිතේ ඉන්නවා. හිත විසිරීම. එහෙම නැත්නම් මොකක් හරි අතීත දෙයක පසුතැවිතෙවි කල්පනා කර මේ තුලත් එයා ඉන්න කාලයක්. එහෙමනම් ඒකටත් බුදුරජාණන් වහන්සේ කියන්නේ මිත්‍යා සමත්. ඒක බුදුරජාණන් වහන්සේලා අගය කරන්නේ මේ අංග පහයක හිතේ තබාගෙන හිතේ තියාගෙන පුරුදු කිරීම දුගතියට යන්න මූලික හේතුවක්.
යම් කෙනෙක් මේ පහින්ම මුදවලා සිත පවත්වන යමක ඒ මොකක්ද? කුසල් සහගත අරමුණක තමන්ගේ සිත පැවැත්වීම. එහෙනම් මොකක්ද කුසල් සහගත අරමුණ ශ්‍රාවකයා භාවනා විදියට ගන්න? සතර සතිපට්ඨානයයි. ඒ තමයි අපි කියන පිළිකුල, ධාතු මනසිකාරය, ආනාපාන සතිය, නව සීවිතික ඉරියාපති ආදි ධර්මතා. එහෙම නැත්නම් සැපදු කුපේක්ෂා වේදනා අපේ සිතක උපදින එකක්. මේ ගැන සිහිය පවත්වන කොහොමද මේක හැදෙන්නේ? කොහොමද මේ සැපදු කුපේක්ෂා වේදනා නැති වෙන්නේ? සැපක් ඇති වුණොත් අපිට මොකද වෙන්නේ? දුකක් ඇති වුණොත් කය වචන හිතට මොකද වෙන්නේ? උපේක්ෂාවක් ඇති වුණොත් මොනවද අපේ හිත ඇති වෙන්නේ? හොඳ සිහි කල්පනාවෙන් ඉන්නෝ වේදනාව ගැන එයා සිහිය පවත්වගෙන ඒ තුළ එකඟ කරනවා. ඒතර එතන විශේෂ අවබෝධයක් වැඩෙනවා. එහෙම නැත්තම් මොකද කරන්නේ? සිතේ ධර්මතා මේ හිත රාගියත් එක්ක, ද්වේෂියත් එක්ක, මෝහයත් එක්ක එකතු වෙලා මේ සිත ක්‍රියාත්මක වෙන ආකාරය ගැන සිහිපන්. ඒකට කියනවා චිත්තානුපස්සනාව කියලා. එහෙම නැත්තම් එයා කරන වැඩි මේ හේතුඵල ධම ගැන නුවණින් විමසනවා. ඒකට කියනවා මොකද්ද? ධම්මානුපස්සනාව කියලා. ඒතර මේ සතර සතිපට්ඨාන අරමුණක් අරගෙන එයා මොකද කරන්නේ? තමන්ගේ සිත වඩන. සමහර අය බුද්ධානුස්සතිය, ධම්මානුස්සතිය, සංඝානුස්සතිය, සීලානුස්සතිය, ඡාගානුස්සතිය වඩන. ඒතර ඒ ඔස්සේ සමාධි උපදවගෙන එයා මොකද කරන්නේ? චතුරාර්ය සත්‍ය ප්‍රඥාව වඩනයි ඉන්නු. නික්ලේසි බවකින්ස ජීවිතය. ඒතකොට මේවත් සම්මා සමාධිය පැත්තට හරව ගන්න පුළුවන්. ඒතර මෙන්න මේ භාවනා අරමුණක් තුළ කුසල් සහගත දෙයක්. එහෙනම් සමාධිය මුල් කරගෙන ජීවිතේ මානසික අර්බුදයක් උපදින්නේ නැති, සිතේ සැපත සතුට පවතින, සිත පිරිසිදු වෙලා යන අර අරමුණක තමයි මෙයා හිත පවත්වන්නේ. දැන් එතකොට අර දරුවෙක් චිත්‍ර අඳින්න පුරුදු වුණා වගේ, බලන් ඉඳලා වඩු වැඩ, මේසෙන් වැඩ, එහෙම නැත්නම් ඩ්‍රයිවිං කරන්න පුරුදු වුණා වගේ, එහෙම නැත්නම් මොනවායම් හෝ ශිල්පයක් ඉගෙන ගත්තා වගේ හිතේ දරාගෙන ඒක නැවත නැවත පුරුදු කළා වගේ, දැන් මොකද කරන්නේ? බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයා මේ හිත විවිධ අරමුණු වලට යන්න නොදී අදාළ භාවනා අරමුණක හිත තියෙන. එතකොට අර අකුසලේ හිත තියාගෙන ඉන්න එක තියෙන එකට මිත්‍යා සමාධිය කියනවා. කුසල් සහගත අරමුණක සතර සතිපට්ඨානට අයිති භාවනාවක හිත පවත්වනවා. ඒකට කියනවා සම්මා සමාධිය කියලා. එතකොට අපි හිනම් තේරුම් ගන්න ඕනේ භාවනාව කරගද්දී යාට නිමිත්තක් තියෙනවා. ඒකට මොකක්ද? කතමේ ධම්මා සමාධි නිමිත්තක්. එහෙනම් නිමිත්ත මොකක්ද? අර භාවනා කරන කෙනාට තියෙන නිමිත්තක් කියලා කියන්නේ මොකක්ද? නිමිත්ත කියලා කියන්නේ සටහනක්, හැඩයක් වෙන්න පුළුවන් යම් ලකුණක්. දැන් අපිට වුණොත් කිව්වොත් මොකක්ද කියනවා, මේ පුතේ ඔයා ගිහිල් ඉවර වෙලා අර ගහේ හැදිච්ච මලි පාට හැඩි සුවඳ ඔයා ගිහිල්ලා හොඳට ගිහිල්ලා බලලා මෙතෙන්ට එන්න ඕනේ. දැන් පොඩි එකා මොකද කරන්නේ? දැන් අම්මා පෙන්නපු ගහකින් රෝස මල ගියා. පොඩි එකා ඉවල්නෝ නාහි හොඳ සුවඳයි. පස්සේ මල් පෙති ගොඩාක් තියෙන රතු පාටට හුරු මලක් තියෙන රෝස මලක් පොඩි එකා බැලුවා. දැන් පොඩි එකේන ආවා. පුතේ හමු වාඩි වෙන්නේ, වාඩි වුණා. දැන් ඔයා හොඳට ගිහිල්ලා බලලා හොඳට මතක තියාගත්තද? ඔව්. වාට දැන් මතකයිදී මලේ හැඩි වර්ණ සුවඳ? ඔව් අම්මා කියනවා. පැන්සලක් දෙනවා, චෝක් පෙට්ටිය දෙනවා, චිත්‍රකොලයක් දෙනවා. එහෙනම් ඇඳහම් බලන්න කියලා. පොඩි එකා මොකද කරන්නේ? අර දැක්ක මල මතක් කරනවා, අඳිනවා. මතක් කරනවා, අඳිනවා. මතක් කරනවා, අඳිනවා. දැන් මේ පොඩි දරුවා අර ඇහින් දැකලා අර මල නිමිත්ත සටහන ගත්තද නේද? දැන් ඒ ගත්ත නිමිත්ත සටහන එයා දරාගත්තේ කොහේද? සිතේ. එතකොට ඒ සිතේ තියෙන සටහන මතක් කර කර යා මොකද කරන්නේ? චිත්‍රය අඳිනවා. එහෙනම් භාවනා කරන ශ්‍රාවකයාටත් නිමිත්තක් තියෙනවා. එයාත් මොකද කරන්නේ? ඒ සතර සතිපට්ඨානේ නිමිත්ත ගන්නු. සමහර විට පිළිකුල, යටිපතුලෙන් උඩ කෙස්රදෙන් පහළ සමකින් වටවෙච්ච, බත්මාළු පිනවලින් හැදිච්ච මේ ශරීරයේ කෙස් ලොම් නියපොතු දත් සම් කියලා ඒ සටහන උඩ තියෙනවා. එතකොට ඒවා ටික එයා පාඩම් කරන් ඉන්නෝ. එයාට කෙස්වල හැඩේ මතකයි, ශරීරයේ ලොම් නියපොතු වල ස්වභාවය මතකයි, දත්
සම මස්වල ස්වභාවය මතකයි. එයා මොකද කරන්නේ? නැවත නැවත ක්‍රමානුකූලව සිත ගෙනියන උඩට යටට ඒ විදිහට. මේ ඒක සමාධි නිමිත්තක්. මේ විදිහට සටහන නිමිත්ත මේ විදිහට අරගෙන මේ භාවනා අරමුණ වඩද්දි වඩද්දි කායික මානසික සැපේ ප්‍රීති ආදී ධර්මතා උපදිනවා. එයා ඒකත් හොඳට සිහිය තියෙනවා. මේ හැකියාව ඕනේ මොකටද? මේ සමාධිය දියුණු කරද්දි. දැන් පින්නතනි, එහෙමනම් මේ සමාධියේ තියෙන වෙනස්කම් මොකද්ද? ලෞකික සහ ලෝකෝත්තර කියලා. ලෞකික කියන්නේ මොකක්ද? බෝසතාණන් වහන්සේලා සංසාර ගමනේ සමාධිය වැඩිවේ නැද්ද? වඩලා තියෙනවා. ඒ මොකක්ද? සමහරට මෛත්‍රිය වැඩුවා, සංසාරයේන ගමනේ විවිධ විදිහට කසීන වැඩුවා, මේ ආදී ධර්මතා වලින් පළවෙනි, දෙවෙනි, තුන්වෙනි, හතරවෙනි ධ්‍යාන ඉපදුවා. එහෙනම් ඒක ලෝකෝත්තර සමාධියක්ද ලෞකික සමාධියක්ද? ලෞකික සමාධියක්. ඒතකොට අදත් ඍෂිවරු ඒක කරන්න පුළුවන්. අදත් විවිධ පුද්ගලෝ මේ විදිහට වඩන්න පුළුවන්. ඒතකොට බුදු වෙන්න ප්‍රාර්ථනා කරන අයත් සමතේ වඩනෝ. ඒක ලෝකෝත්තර සමාධියකට අයිති වෙන්නේ. ඒක අයිති වෙන්නේ මොකටද? ඒක අයිති වෙන්නේ ලෞකික සමාධියකට. ඒ කියන්නේ මොකද්ද? කර්මඵල අදාහගෙන මේ සිතේ ස්වභාවයන් දැනගෙන එයා යම් ආකාරයකට හිත ඒකකමත් දියුණු කරනවා. හැබැයි මේක අර ආර්ය අෂ්ටාංග මාර්ගයේ අංගයක් විදිහට වැඩින්නේ. ඒතර මේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ අංගය වෙනස් එකක්. ඒතර පින්වතුනි, බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙන ලෝකෝත්තර සමාධිය කුමක්ද? අන්න ඒක අපි අඳුර ගන්න ඕනේ. ලෝකෝත්තර සමාධිය කියලා කියන්නේ පින්වතුනි, අර සෝතාපන්න ශ්‍රාවකෙක් තුළ වැඩෙන සමාධි ඉන්ද්‍රිය, සමාධි බලය. එතකොට එහෙමනම් මෙන්න මේ සමාධිය ඔහුගේ අනුග්‍රහ ලබනවා විශේෂ කාරණා ගොඩකි. අන්න පින්වතුනි, බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙන මොකක්ද? සම්මා සමාධි. දැන් අපිට මේ තියෙන කෙටි කාල පරාසය තුලයි ඔබට මේ විස්තර කියා දෙන්න වෙන්නේ. එහෙනම් පින්වතුනි, මේ සම්මා සමාධිය ගැන මං චූටි කෙටි විස්තරයක් ඔබට කියා දෙන්නම්. ඒ තමයි පින්වතුනි, අපි මුලින්ම ඔය සමාධියක් වඩද්දි මේවා දැනගන්න ඕනේ. ඒ මොකක්ද? ඔය අපි කියනවා මේ සමාධි කුසලතා, සමාපatti කුසලතා, තితి කුසලතා, උත්හාන කුසලතා, කල්ලිත කුසලතා, ඊට පස්සේ ආරම්මන කුසලතා, ගෝචර කුසලතා, අබිනිහාර කුසලතා කියලාත් අපි කතා කරන මේ සමාධියේ තියෙන විශේෂ කරුණු ටිකක් ගැන. ඒතර සමාධි කුසලතා කියන කාරණේදිත් අපි මේව දැනගෙන ඉඳිය යුතුයි සමාධිය වඩන කෙනෙක්. ඒ මොනවද? ඒ තමයි පින්වතුනි, සමාධි කුසලතා කියලා කියන්නේ මේ සමාධි අංග පිළිබඳව මේ සිත වඩන කෙනාට, කියන්නේ සමාධිය වඩන කෙනාට මේ අංග පිළිබඳව තියෙන මේ දැනුම, අවබෝධය. ගොඩක් අය ඉන්නවා යම් අයට සමාධිය ඇති වෙනවා, අනේ හාමුදුරේ මුකුත් ගැන මතක් වෙන්නේ කියලා ඉන්න පුළුවන් කියලා. එහෙම කියනවා. අනේ ස්වාමීනි, මේ කකුල හිරි වැටෙන දැනුනෙත් නෑ කිව්වා. සමහර කෙනෙක් මට ඊයේ පෙරේද ඇවිල්ලා කියන ස්වාමීනි, මම බුදුන් වඳින වෙලාවට හේන ගැහුවා දෙයින්නේ කිව්වා. දැන් මෙයා දන්නේ මෙයාට දහම් දැනුම මුකුත් නැහැ. හැබැයි ස්වාමීනි, මට දුක හිතෙනවා කිව්වහම ඇස් වලින් කඳුළු එනවා කිව්වා. මොකද කියන්නේ? මං කිව්වා කමන්නේ ඒක. එක එක්කිනා සංවේදීනේ, කරුණාවන්තයිනේ කිව්වා. මං කිව්වා ඔයා පොඩ්ඩක් බුදුගුණ භාවනාව කරන්නකෝ, කරලා මට පොඩ්ඩක් කියන්නකෝ කිව්වා. මට තේරුණා මෙයාට බුදුගුණ, දැන් මෙයා බුදුන් වඳින්නයි දන්නේ. හැබැයි බුදුන් වඳින වෙලාවට මෙයාට කිසි දෙයකට හිත යන්නේ. ඒතකොට මෙයාගේ හැකියාවක් තියෙනවා. අර චිත්‍ර පොඩි එකා අඳිද්දි අම්මලා තාත්තා අඳුර ගන්නවනේ, මෙයාට හැකියාවක් තියෙනවා කියලා. ඒතකොට මෙයාට මේ හැකියාව තියෙනවා, මෙයා අඳුරගෙනත් නේ. එයා ඇසුරු කරන අය දන්නෙත් නේ මෙයාට මෙහෙම දෙයක් තියෙනවා කියලා. දැන් මෙයා මට නිකන් කිව්වේ. ඒතකොට මොකද වුනේ? මෙයාට කිව්වා මොකක්ද මේක කරන්න? සමහර අය ඉන්නවා හරි කරුණාවන්තයි, මෛත්‍රිය තියෙනවා. එයා තරහක් හිතන්නේ, හැබැයි එයා භාවනාව ගැන දන්නේ. සමහරට එයාට කිව්වහම ඔයා මෛත්‍රී භාවනාව මෙහෙම කරන්න, මෙන්න වැඩෙනවා. සමහර අය මට ඇවිල්ලා කියලා ස්වාමීන් වහන්සේ පුදුම සනීපෙට මම ඉන්නවා කියලා.
පැය ගණන් ඉන්නවා කියන. සමහර අය ඉන්නවා මේ සමාධි අංග සහ මේවා ගැන දන්නේ නැති හින්දා බය වෙලා කියනවා හාමුදුරුවනේ මගේ හිත හොඳට එකඟ වෙනවා මෛත්‍රිය තුල ස්වාමීනස මගේ ශරීරය එක තැනකදී මෙහෙම වෙන් වෙලා ශරීරයෙන් වෙන් වෙලා යනවා වගේ දැනෙනවා කියන. ඒ කියන්නේ යාගේ සමාධිය බලවත් වෙද්දී අර කය නොදෙනින් යනවනේ මෙයා ඒකට බය වෙලා. හාමුදුරි මං එතනින් එහාට කරන්නේ කවුරු හරි ඉන්න ඉපැ උපදෙස් දෙන්න කිව්වා. මං කිව්වා බය වෙන්න එපා ඔයා කරන්න. මං කිව්වා මං කෙනෙක් ගැන කියලා කිව්වා ඒ අය මෙහෙම කරනවා ඊට පස්සේ තවත් ඉතාම සුවපහස විදිහට මේ හිත එකඟ වෙලා ගොඩ සැපයක් උපදිනවා. ඒතකොට බලන්න මෙයාට හැකියාවක් තිබුණා වුණාට දහම් දැනුම නැති නිසා එයා යමකින් අතර වෙලා ඉන්නේ. එහෙනම් මේ සම්මා සමාධිය ගැන ඉගෙන ගද්දි පින්වතුනි මේ සම්මා සමාධි පිරිකර සහිත එකක්. උපකාර සහිත එකක්. එතකොට මේ මොනවෙන්ද අනුග්‍රහ ලබන්නේ? අනුග්‍රහ ලබනවා පින්වතුනි මොනවද? සම්මා දිට්ඨිය. මොකෙන්ද අනුග්‍රහ ලබන්නේ? සම්මා දිට්ඨිය. ඊට පස්සේ සම්මා සංකප්පේ. සම්මා වාචා. සම්මා කම්මන්ත. සම්මා ආජීව. සම්මා වායාම. සම්මා සති. අවසාන අංගෙ මොකද්ද? සම්මා සමාධි. ඒතර මේ අංග හත ගැන මුල් අංග හත ගැන කියා දෙන්න ගියොත් පින්නතුනි විනාඩි 50 ඉවර වෙනවා. නමුත් අපි නිකන් සරලව කෙටියෙන් පොඩ්ඩක් දැනගන්න ඕනේ. ඒ තමයි බෝසතාණන් වහන්සේ ගෙදරින් පිට වෙද්දී උන්වහන්සේ සම්මා සමාධිය ගැන දැනගෙන හිටියේ නෑනේ පින්නතුනි. උන්වහන්සේ මේක හොයනවා. දැනගෙන හිටියේ නම් දුෂ්කර ක්‍රියා කරන්න ඕනේ නෑනේ. ඒතර උන්වහන්සේ ගෙදරින් පිට වෙලා ආලාර කාලා මුද්දකරාම පුත්‍ර ගාවටත් ආවා. දැන් එයාලා නීව සංඥා නාසඤ්ඤා ආකාසනංචයතන වඩලා තිබ්බද නැද්ද? තිබ්බා. ඒතර බුදුරජාණන් වහන්සේ බෝසතාණන් වහන්සේ තීක වැඩුවද නැද්ද? වැඩුවා. ඉක්මනින්ම දිනු කරගත්ත. හැබැයි ඒකට සම්මා සමාධිය කිව්වද? කිව්වද? කිව්වේ නැත. එහෙමනම් ඒ ආලාර කාලාම උද්දකරාම පුත්‍රලා වඩපු සමාධිය යමකින් අනුග්‍රහ ලැබලා තිබුණේ? මොකෙන්ද අනුග්‍රහ ලැබලා තිබුණේ නැත්තේ? සම්මා දිට්ඨියෙන් අනුග්‍රහ ලැබලා තිබුණේ. සම්මා දිට්ඨිය කියලා කියන්නේ මොකක්ද? කෙටියෙන් තේරුම් ගමු පොඩ්ඩක්. පින්නතුනි, ඔය සාරිපුත්ත මොග්ගල්ලාන කියන රහතන් වහන්සේලා පින්නුවම් පෑවා. පින්නුවම් පෑවට පස්සේ අපගේ ශාස්ත්‍ර වූ බුදුරජාණන් වහන්සේ සංඝයාත් එක්ක එක්තරා තැනක වැඩ හිටියා. සාරිපුත්තයන් වහන්සේ මුලින් මහණුනි ස්වාමීනි ශාස්ත්‍රවරුදු මුලින් පින්වන් පාන්නේ අග්‍රශ්‍රාවකයෝද කියනවනේ. ඒතකොට කියනවා අග්‍රශ්‍රාවකයෝ තමයි මුලින්ම පින්වන් පාන්නේ. එන බාලමී චිත්ත සමාධිය හොඳට දියුණු කරපු කෙනෙකුට ආයු සංස්කාර ඕන වෙලාවක අත්හරින්න පුළුවන්. අත්හරින්න පුළුවන් නම් ඒකේ අනිත් පැත්ත මොකද්ද? ආයුසේ තමන් කැමති තාක් පවත්වන්නත් පුළුවන්කම තියෙනවා. මේක විශේෂ හැකියාවක් මනසක් දියුණු කරන අයගේ. එතකොට මේ කාරණේ අහුවට පස්සේ සාරිපුත්ත මොග්ගල්ලාන වහන්සේ පින්වම් පානවනේ. පින්වම් පෑවට පස්සේ ආනන්ද ස්වාමීන් වහන්සේ කියා හිටනවා, ස්වාමීනි සාරිපුත්තයන් වහන්සේ පින්වම් පෑවා, මේ සිවුරු පාත්‍රය මට දිසා වැටෙන්නේ නැහැ කියලා කියනවා. ඊට පස්සේ බුදුරයන් වහන්සේ අහන, "ඇයි ආනන්ද ඔබට මේ උතුරු දකුණු පේන්නේ නැති මොකද?" කියලා ඇහුවා. ඇයි සාරිපුත්තයන් වහන්සේ ඔබේ සීලය සමාධි ප්‍රඥාව වරන්වත් ගියාවත්ද කියලා අහුවා. අනේ නෑ ස්වාමීනි කිව්වා. සාරිපුත්ත මොග්ගල්ලාන වහන්සේ මේ සංඝයාට හරි අනුග්‍රහ කරනවානි කිව්වා. මේ කරුණ කියනවානේ. එක්තර අවස්ථාවක සංඝයාක බුදුරජාන් වහන්සේ වැඩි ඉදදී බුදුරජාන් වහන්සේ කියා හිටනවා, මහණෙනි ඔය සාරිපුත්ත මොග්ගල්ලාන කියලා කියන්නේ හරි ආශ්චර්යවත් පිරිසක් කිව්වා. හරි පුදුමයි මහණෙනි, මේ ශාස්ත්‍රඥ වහන්සේ වගේම මේ ධර්මයේ ප්‍රවර්තනය කරනවනේ උණු කිව්වා. හරි කීකරුයි කිව්වා ශාස්ත්‍රඥ වහන්සේට. ඒ වගේම බුදුරජාන් වහන්සේගේ වචනයට අනුවම කටයුතු කරනවනේ කිව්වා ඒ අග්‍රශ්‍රාවකෙ. මහණි මට විතරක් නෙමෙයි කිව්වා, පෙර බුදුරජාන් වහන්සේට තෝ ඒ වගේ අග්‍රශ්‍රාවක හිටියා කිව්වා. ඒ අග්‍රශ්‍රාවක ආශ්චර්යවත් වූ ගුණයන්ගෙන් යුක්තයි කිව්වා. භික්ෂු භික්ෂුණි උපාසක උපාසිකා හරි කැමැති කිව්වා. කාටද කැමැති? සාරිපුත්ත මොග්ගල්ලාන වහන්සේට කිව්වා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ කියා හිටනවා, මහණෙනි ඒ සාරිපුත්ත මොග්ගල්ලාන යම් පැත්තක ඉන්නවද? මට ඒ පැත්ත බලන්න උවමනා වන්නේ නෑ කිව්වා. ඒ පැත්ත හිස් වෙලා නෑ කිව්වා, පිරිච්ච ගතියෙන් තියෙනවා කිව්වා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ කියා හිටනවා, මහණෙනි සාරිපුත්ත මොග්ගල්ලාන පින්වම් පෑවා. මහණනි දැන් ඒ පැත්ත හිස් වුණා වගේ කිව්වා. පින්වතුනි බුදුරජාණන් වහන්සේ කියා හිටනවා, මහණෙනි තථාගතයන් වහන්සේත් ආශ්චර්ය අද්භූතයිනි.
ඒයි එවන් වූ ශ්‍රාවකයොත් පිරිනිවන් පානවා කිව්වා. ඒ තථාගත බුදුරජාන් වහන්සේගේ සිත තුළ මොනම ආකාරයකත් කම්පනයක් සුසුම් හෙලීමක් හෝ එවැනි ධර්මතාවයක් ඒ සිත තුළ උපදින්නේ කිව්වා. ඇයි ඒ? රිදුම් දෙනදී බැහැර කර ඉවරයි බුදුරජාන් වහන්සේ. ඊට පස්සේ බුදුරජාන් වහන්සේ දේශනා කරන මහණෙනි, උපන්නා වූ දෙයක් වේද, හටගත්තා වූ දෙයක් වේද, හේතුන්ගෙන් සකස් වූ දෙයක් වේද, මහණියේ වෙනසී නොයාවා කියලා කෙසේ නම් ලබන්ටද කියලා බුදුරජාන් වහන්සේ වදාළේ. එතකොට පින්වතුනි, එහෙනම් අන්නේ කාරණාව වැදගත් එකක්. මොකක්ද? හටගත්තා වූ හේතුන්ගෙන් යම් ඉපදුනා වූ දෙයක් වේද, යම් සංස්කාරයක් වේද, ආන්නේ හේතුන්ගෙන් හටගත්තා වූ උපන්නා වූ දෙයක් මේ මෙසේ වේවා, මේ මෙසේ නොවේවා කියලා කෙසේ නම් ලබන්ටද කියලා බුදුරජාණන් වහන්සේ එතනදී වදාලා. පින්වතුනි, අන්නේ දර්ශනය, ඒ දර්ශනින් යුතුව ලෝකේ දැක්මක් වේද, එය සම්මාදිට්ඨියයි. අන්නේ වෙනස් වෙන ස්වභාවය කියන ධර්මතාවය දකින්න තියෙන්නේ ඇස, කන, නාහි, දිවකය, මනස තුලයි. එහෙනම් පින්වතුනි, අනිත්‍ය, දුක්ඛ, අනාත්ම ඇස, කන, නාහි, දිවකය, මනසයි. එහෙනම් එයයි දුක. එවන් වූ වෙනස් වෙලා යන දෙයක් ගැන සිතක අපේක්ෂාව තියෙනවා. ඒ නිසා හිත රිදුම් දෙනවා. අන්නේ ආසාව දුරු කළ යුතුයි. ඒ සාක්ෂාත් කරන්න ඕනේ. සාක්ෂාත් කරනවා කියන්නේ මොකක්ද? ඇස, කන, නාහි, දිව, කය, මනස ගැන තියෙන බලාපොරොත්තු ඔහු අත්හරින එකයි. එහෙනම් ඇස, කන ගැන අවබෝධය ඇති වෙද්දී, අවබෝධය ඇති වෙච්ච කෙනාගේ ස්වභාවය තමයි ඇසත් එක්ක හාදකම් අත්හරින එක. කනනාහි දිවකය මනසත් එක්ක තියෙන සම්බන්ධය ටික ටික අත්හරින එක. අන්නේ අත්හැරීම ඔහු සාක්ෂාත් කළ යුතු එකක්. ඒක තමයි සෝතාපන්න වෙනවා කියන්නේ. ඒක තමයි සකදාගාමි වෙනවා කියන්නේ. අනාගාමි කෙනා තව ගොඩක් දේවල් අත්හැරලා රාග ද්වේෂ අත්හැරලා අරහත් වෙටපත් වීම සාක්ෂාත් කරනවා කියන්නේ රාග ද්වේෂ මොන විදිහකටවත් නැහැ අරහත් වෙටපත් වුණා. එතකොට එහෙමනම් ඒ රාග ද්වේෂ මොහ නැතිවීම සාක්ෂාත් කරන ක්‍රමී අංග තමයි මේ ආරෂ්ඨක මාර්ගය කියන්නේ. එතන මෙන්න මේ සම්මා දිට්ඨිය කියන්නේ චතුරාර්ය සත්‍ය ගැන අවබෝධය. එහෙනම් සම්මා සංකල්ප කියන්නේ මොකක්ද? සම්මා සංකල්ප කියන්නේ දුක, දුක හටගන්න හේතුව ආසාව, ආසාව නැති කරන්න උනි ක්‍රමී. එහෙනම් මේ ගැන ඔහු කල්පනා කරනක මෙන්න මේ විදිහට සිත මෙහෙවනවා. ඇස, කන, නාහි, දිව, කය, මනස අත්හැරීමට, තෘෂ්ණාව අත්හැරීමට. මෙන්න මේකට කියනවා සම්මා සංකප්ප. එතකොට සම්මා සංකල්පයට අයිති දේවල් තමයි ඒ කියන්නේ එයායි සිතන සිතිවිලි ධාරාව උදව් වෙනවා රාග ද්වේෂ මොහ නැතිවීම. බුද්ධානුසති, ධම්මානුසංගානුසති තයි සම්මා සංකප්පෙට. අව්‍යාපාද, අවිහිංසා, කාම සංකල්පන දුරු කරන්න මුල් වෙන එක සතර සතිපට්ඨානයි. එන යහපත, අයහපත ගැන මේ විදිහට නුවණින් කල්පනා කර කුසලෙ මොකක්ද, අකුසලෙ මොකක්ද, ලෝකෙට බැඳෙන්නේ කොහොමද, ලෝකෙට නොබැඳෙන්නේ කොහොමද, අන්න සම්මා සංකප්පය. සම්මා දිට්ඨිය තියෙන කෙනාට සම්මා සංකප්පය තියෙනවා. ඒතර මේ සම්මා සංකප්පය තමයි වැඩි වෙලා දියුණු වෙලා සම්මා සමාධිය බවට ටික ටික හැදෙන්න පටන් ගන්න. සම්මා වාචාව කියලා කියන්නේ ලෝකයට නොබැඳෙන, රාග ද්වේෂ මොහොතට අයිති නැති විදිහට වචනේ පිරිසිදු කරනවා. ඒක තමයි සීලය කියලා කියන්නේ. සම්මා කම්මන්ත කියලා කියන්නේ මොකක්ද? රාග ද්වේෂ මොහොතට අනුරූප විදිහට කයක් හසුරවන්නේ කියන එක. ඒක තමයි අර ප්‍රාණඝාතයේ සොරකම, වැඩිකාම සිවෙනී වෙන්නිනු බ්‍රහ්මචාරී බවට පත් වෙලා කය පිරිසිදු කරන එක. සම්මා කම්මන්ත. සම්මා ආජීවය කියලා කියන්නේ අපිරිසිදු ආකාරයකට ජීවිතය පවත්වන්නේ කියන එක. ඒ කියන්නේ ගිහි ගෙදර වාසය කරන කෙනෙක් නම් හොරට මනිනවා, යාරි දෙන්න කිව්වම යාරින් අඟලක් අඩු කරලා ඔහොම ඔහොම කරලා යාරයක් වැඩිපුර හදාගෙන ඒක විකුණනවා. ඒව මොකද්ද? ඒ ක්‍රමයේ ජීවත් වෙන එකට කියන්නේ මිත්‍යා ආජීව. භික්ෂුවක් නම් කේන්දර ජ්‍යොතිෂ ආදී දේවල් කරලා ඒ ආකාරයකින් උපයනවා. එහෙමත රැකී ආරක්ෂා කරනවා. එතකොට ඒක මිත්‍යා ආජීවකින් ශ්‍රමණීය බව පෙන්වමින් ගත කිරීම. එතකොට මිත්‍යා ආජීවය කියන දේ වින් වෙනවා. ඊට පස්සේ සම්මා දිට්ඨි, සම්මා සංකප්පක, සම්මා වාචාව, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම. වායාම කියලා කියන්නේ පින්වතුනි අපි කෙටියෙන් කිව්වොත් අකුසලින් හිත ගලෝගෙන මෛත්‍රිය, හේතුඵල ධම් විමසීම ආදී කුසල් අරමුණු තුළම හිත පවත්වන්න ගන්න විහිස. රාගින් දෝසින් මොහින් හිත මුදවන්ට ගන්න එකට කියනවා සම්මා
වායාම කියලා. සම්මා සතිය කියලා කියන්නේ මොකක්ද? එයා හොඳට සිහිනුවන පවත්වන් ඉන්නේ සතර සතිපට්ඨානෙ තුල. දැන් මේ ධර්මතාත් එක්ක අනුග්‍රහ ලැබින් වඩන සමාධියට කියන මොකක්ද? සම්මා සමාධිය කියලා කියන තුනක්. එන අපිට පේනවා මේ සමාධිය ලොකු නුවණක් එක්ක දියුණු කරන එකක්. මොකක් එක්ක දියුණු කරන එකක්ද? ලොකු නුවණක් එක්ක දියුණු කරන එකක්. පින්වතුනි, එහෙමනම් එක තැනක මේ බුද්ධ දේශනාවක තියෙනවා මේ නීවරණ ගැන කියා දෙද්දි, එක තැනක කියනවා මේ බුදුරජාණන් වහන්සේ පෙන්වව දෙනවා මේ ඒ තමයි මේ සිතේ දියුණුව අවුරාගෙන සිටික. එහෙනම් මේ හිතේ දියුණුව වළක්වන්නේ මොනවයින්ද? රූප, ශබ්ද, ගන්ධ, රස, පහස ගැන හිත යනවාද? ඒකෙන් මොකද කරන්නේ හිත? සිත දියුණු වෙනක අවුරල තියෙන රූපේ, ශබ්ද වලින්, ගඳ සුවඳ රස පහසින් අපි හිතේ වැඩ තියෙන කැමැත්තෙන් හිත දියුණු වෙන එක වැලකිලා. ඒ කියන්නේ පළවෙනි, දෙවෙනි, තුන්වෙනි ධ්‍යාන උපදවන්න බෑ ඒ නිසා. ඊට පස්සේ සිතේ දියුණුවට බාධා පමුණුවනවා. එතකොට මේ භාවනා කරන්න ගියාම නිදිමත අල්ලනවා. එතකොට නිදා ගන්නවා. භාවනා කරන්න ගියාම හිතේ තරහ එනවා, රාගය ඇති වෙනවා. භාවනා කිරීලා අත්හරිනවා. එතකොට මේ දියුණුවට බාධා කරන නීවරණ, ඒ වගේම තමයි සිත මැඩගෙන සිටින අපි දියුණු කරන්න හැදුවට දෙන්නේ අල්ලන් ඉන්නවා. හයි හත්තේ තියෙන මිනිස්සේ කර අත් දෙකට මෙහෙම දාලා බෙල්ලට මෙහෙම ලොක් කරන්නේ අර පොඩි කාලේ අපි හොරා පොලිස් කරද්දී අල්ලන්නේ ළමයි නේ, මතකද? හෙලවෙන්න බෑනේ. ඒ වගේ මොකද කරන්නේ? කාමච්ඡන්ද, ව්‍යාපාද, තීන මිද්ද, උද්ධච්ච, කුච්ච, විචිකිච්ඡා වලින් දඬු කඳී ගහව වගේ අපිව මේ ලෝකෙටම තියලා තියෙනවා. ගැළවිලා යන්න බෑ. සිත මැඩගෙන සිටිනවා. ඒ වගේම තමයි ප්‍රඥාව දුර්වල කරනවා. ප්‍රඥාව මේ ලෝකේ ඇත්ත දකින්න විදිහක් නැහැ මේවත් එක්ක. එතකොට මේ බුදුරජාණන් වහන්සේ පෙන්වන හරියට මේ මහණෙනි කන්දක් උඩ ඉඳගෙන වේගින් සැඩ පහරක් එනවා. ඒවට අපි මොනවා කියලාද කියන්නේ? දියැලි කියන්නේ සැඩ පහර වේගින් එනවා. ඊට පස්සේ වේගින් මේ සැඩ පහර යද්දි මිනිස්සෙක් මොකද කරන්නේ? අපි හිතමු හරහට අමුණක් බැඳලා ඔය හැමිල්ටන් ඇල වගේ තියෙන ඇලවල්, යෝධ ඇල කියලා ඔය මහසෙන් රජුද කවුද කරා කියලා කියන යෝධ ඇල අරන් මේවා. මේ වගේ ඇලවල් පහක් හදනවා. මොනවද හදන්නේ? ඇලවල් පහ. දැන් අර එන සැඩ පහර මොකද වෙන්නේ? පහකට බෙදිලා යනවා. පහකට බෙදුනට පස්සේ මේකේ වේගය මොකද වෙන්නේ? අඩු වෙලා යනවා, නැති වෙලා යනවා. අන්න ඒ වගේ කියන බුදුරජාණන් වහන්සේ මේ නීවරණ පහ. මනුස්සයෙක්ගේ මේ වේගින් දියුණු වෙලා වේගින් යන්න තියෙන ගමන මොකද වෙන්නේ? තියෙන්නේ නැවතිලා තියෙනවලු. අන්න බැරියර් එක යන්නේ එතන මෙහාට. අර හිතේ වේගවත් දියුණුව නතර කරලා පස්පැත්තකට මොකද කරන්නේ? අර වතුර පාර හරවල යවුවාම වතුර පාරේ වේගින් නැති වෙලා ගියා වගේ නැවතිලා තියෙනවා කියලා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ කියන මනුස්සයෙක් ඇවිල්ලා කරන වැඩි මොකක්ද? අර වේලි ඇලවල් පහ වහනවා. දැන් එන වතුර පාර මොකද වෙන්නේ? එක පැත්තකට ගලාගෙන එන්නේ වේගින් යනවා කිව්වා. අන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මොකක්ද? එතකොට අර වේගින් එන වතුර පාර එක පාරක් දිගේ වේගින් යනවා නම් ඇලවල් පහකින් පස් පැත්තකට හරවලා නැත්තම් බුදුරජාණන් කියන නීවරණ පහ නැත්තම් මේ හිත දියුණු වෙනවා කියන හොයාගන්න බැරි වෙන්නේ. පළවෙනි, දෙවෙනි, තුන්වෙනි, හතරවෙනි ධ්‍යාන විදියට දියුණු වෙලා යනවා කියන. එහෙනම් පින්වතුනි, මේ සම්මා සමාධියදී ආ මේ හිතට ඒ බාධා කරන නීවරණ, ඒව හැදින්නේ කොහොමද, නැති වෙන්නේ කොහොමද කියලා පිරිසිදුව අවබෝධ කරගන්න ඕනේ. එහෙනම් එයා ඒ විදියට නුවණකින් විමසමින් මේ සමාධිය දියුණු කරනවා. එහෙමනම් මොකක්ද මේ ආර්ය සමාධියේ පළවෙනි ධ්‍යානය කියලා කියන්නේ? පළවෙනි ධ්‍යානය කියලා කියන්නේ පින්වතුනි, ඒ ওই සමාධිය දියුණු වෙන, සමාධිය තියන අය ගොඩක් අය කියන ස්වාමීන් වහන්සේ ඒ භාවනාවට ගිහාම මුකුත් මතක් වෙන්නේ හරි සැපයි කියන. හරි සැපයි කියන. එහෙනම් කායික සැපේ තියෙන. හිතට පුදුම ප්‍රීතියක් තියෙන. හාමුදුනේ භාවනාවේ නැගිට්ටටත් පස්සේ පැයක් දෙකක් යනකම් වැඩ කටයුතු කළක් තියෙනවා කියන. මානසික ප්‍රීතිය, කායික සැප, මානසික ප්‍රීතිය. චිත්ත ඒකාග්‍රතාවය. ඒ කියන්නේ අර සතිපට්ඨාණයට අයිති භාවනා අරමුණීමේ හිත තියෙන ඒකාග්‍රතාව. කායික සැප, මානසික විත්‍ය, චිත්ත ඒකාග්‍රතාව, විතක් විචාර, ඒ කියන්නේ භාවනා අරමුණ මෙනෙහි කිරීම තියෙනවා. ඒකට කියන මොකක්ද? පළවෙනි ධ්‍යානෙ.
එතන මේ පළවෙනි ධ්‍යානය අර සම්මා දිට්ඨියෙන් අනුග්‍රහ ලැබමින් වැඩෙන එකක්. මොකෙන් අනුග්‍රහ ලැබමින්ද? සම්මා දිට්ඨිය. එතකොට පින්වතුනි දැන් අපි හිතමුකෝ සෝතාපන්න නිවිච්ච අය ඉන්න පුළුවන් හාමුදුරුගොල්ලොත් ගෞතම බුද්ධ ශාසනේ ශ්‍රාවකයෝ ඉන්න පුළුවන්. යාලගේ සමාධිය වැඩෙන්න පුළුවන්. හැබැයි සම්මා දිට්ඨිය නෑ. සම්මා දිට්ඨිය නෑ කියලා කියන්නේ සම්මා දිට්ඨිය කියන්නේ කාට තියෙන එකක්ද? සෝතාපන්න කෙනාට. සෝතාපන්න වෙච්ච නැති කෙනත් කර්මඵල දහන පංච උපාදානස්කන්ධ දැනගෙනම එයත් භාවනා කරනවා. එතකොට ඒක මොකක්ද? ඒ මොන දෘෂ්ටියද? ඒක මොකක්ද? ඒකට කියනවා ලෞකික සම්මාදිට්ඨිය. මොකක් කියලාද කියන්නේ? ලෞකික සම්මාදි. මේ කියන්නේ මොකද්ද? ලෝකෝත්තර සම්මාදිට්ඨිය ගැන කතා කරන්නේ. එතන අපිට තියෙන්නේ පින්නොතුනි සෝතාපන්න වෙලා නැත්නම් අපිට තියෙන්නේ මොකද්ද? ලෞකික සම්මාදිට්ඨියක් තියෙන. එතකොට මේකෙන් සංසාරේ සැපේ උපද්දවල දෙනවා. හැබැයි එකඟ වෙනවා. යාටත් පළවෙනි ධ්‍යාන දෙවෙනි තුන්වෙනි ධ්‍යාන උපදින්න පුළුවන්. හැබැයි මෙතන කියන ආර්ය සම්මා සමාධිය ආර්ය අෂ්ටාංග මාර්ගයට අයිති සමාධියක් තියෙනවා. අපි හිතමු කෙනෙක් සෝතාපන්න වුණා. හාමුදුරු කෙනෙක්. ගීයක් සෝතාපන්න වුණා. ওই විදිහට ලෞකික සමාධියට ඉඳලා සෝතාපන්න වුණා. දැන් මෙයාගේ සමාධියක් තියෙනවා නම් සමාධි ස්වභාවයක් තියෙනවා නම් ඉන්ද්‍රියක් තියෙනවා නම් ඒක මොකට අයිති එකක්ද? අන්න ඒක අයිති අර මාර්ග අංගයට අයිති එකක්. අතනින් තමයි පටන් අරගෙන ඉන්නේ. හැබැයි මේ මාර්ගයේ අංගෙන් යා නික්ලේසි වෙනවා වෙනවා වෙනවාමයි. ඇයි? දාරුචීරියලත් සසරි මොකද උනේ? කන්දක් උඩ නැගලා වීර්ය ගත්තා. ඒතකොට එතනින්දම් භාවනා කළා. හැබැයි එතනදී අපවත් වෙනවා. හැබැයි සෝතාපන්න වෙලා නෙමෙයි. සංසාරේ එනවා. ගෞතම බුදුරජාන් වහන්සේ හම්බෙනවා. හම්බුණාට පස්සේ බුදුරජාන් වහන්සේ ධර්මික එතනදී සමාධිය උපදිනවා. සම්මාදිට්ඨිය යුතුව සෝතාපන්න ඵලෙන් යුක්තව අන්නේක නික්ලේසි බවටම හේතුවක් වුණා. පැය භාගයයි දී අරහත් වෙටපත් වුණා. එතනදී ගවයෙක් කැලේ එතනදී මිය පරලෝ ගියා. මේ පිරිනම් පාවදාලා. එහෙනම් මොකක්ද ඒක? මොන සමාධිය? සම්මා සමාධියක් පිණි. එතන මේ සම්මා සමාධිය දියුණු කරන්න පුළුවන් එක දෙවෙනි ධ්‍යානය තමයි කායික සැප තියෙනවා, මානසික ප්‍රීතිය තියෙනවා, චිත්ත ඒකාග්‍රතාවය තියෙනවා, විතර්කණේ විතක් විචාරනේ. තව මේක ඉතින් විස්තර ගොඩක් කියන්න තියෙන පින්නතුනි, කියන්න විදිහක් නෑ. සප්පීතික නිප්පීතික මේ සමාධි ගොඩක් තියෙනවා. එතකොට මේ විතක්ක විචාර කියන්නේ අපි මේ හිතවිලි උපදින ස්වභාවයෙන් ඒ මුකුත් නෑ. හරියට කිසිම සිතවිල්ලක් නෑ. හැබැයි කායික සැප මානසික ප්‍රීතිය තියෙනවා, හිත එක තැන තියෙනවා. ඒකට කියනවා දෙවෙනි ධ්‍යානය. තුන්වෙනි ධ්‍යානය කියලා කියන්නේ කායික සැප තියෙනවා, මානසික ප්‍රීතිය නෑ, සිත එකඟයි. මානසික උපේක්ෂාව තියෙන මේක තුන්වෙනි ධ්‍යානය කියන්නේ. කෙටියෙන් මේ කියන්නේ. හතරවෙනි ධ්‍යානය කියන්නේ හුස්ම රැල්ල නැහැ. කායික සැප දුක නැහැ, මානසික ප්‍රීතිය ආදී ධර්මතා නැහැ. කයිනුත් උපේක්ෂාව පැතිරලා තියෙනවා, මනසුමුත් උපේක්ෂාව පැතිරලා තියෙනවා. මේකට කියනවා හතරවෙනි ධ්‍යානය. එතනින් එහාටත් මේ සමාධිය ආර්ය සමාධිය දියුණු කරන්න පුළුවන්කම තියෙනවා. ආකාසානංචායතන නීවසන්න නාසඤ්ඤායතන විදිහට. පින්නතින් එතකොට මොකද්ද මේ සමාධි කුසල කියන්නේ? මේ ආරි සමාධි දිනු කරන සමාධි කුසලතාවය කියන්නේ එයා හොඳට මේ ධ්‍යානං ගඳුන. ඒකෙන්ද එයා දන්න මේ පළවෙනි ධ්‍යානෙ, දෙවෙනි ධ්‍යානෙ, මේ තුන්වෙනි ධ්‍යානෙ, හතරවෙනි ධ්‍යානෙ. මේ විශේෂ කුසලතාවය. සමාපatti කුසලතාවය කියන්නේ මොකක්ද? මේ විදිහට සමාධි වඩන කෙනාට පුළුවන් පිනවලු පළවෙනි ධ්‍යානට සමවදින්න ඕනෙ වෙලාවක. ඇස් වහගත්තා, පළවෙනි සමාධි සිහිපත් කරලාදී පළවෙනි සමාධි. එහෙම ඉඳගෙන යාට ඕන නම් හතරවෙනි සමාධියට නම් යන්න පුළුවන් පළවෙනි ධ්‍යානෙ ඉඳන්. එකපාර හතරවෙනි සමාධියේ ස්වභාවය නිමිති සටහන් මෙනි කරද්දිම හතරවෙනි ධ්‍යානෙ. එතකොට මේකට කියනවා සමාපatti කුසල කියලා කියනවා. එතකොට මේ හැකියාවත් මේ දියුණු වෙනවා. තිති කුසල මේ සමාධියේ තියෙන යම් දේවල් ගැන මම ඔබට කියන්නේ. තිති කුසල කියන්නේ යාට කැමැති තාක් ඉන්න පුළුවන්. සමහරට පැය භාගයයි ඉන්න පුළුවන්. සමහරට පැයයි. මෙහෙම නෙමෙයි. ඕනනම් පැය 10ද 12ද 20ද ඕනනම් දවසම දින්නෝ. ඒකට මොකද්ද කියන්නේ? තිති කුසල. වුට්ටාන කුසලතා කියලා කියන්නේ පිළිදෙණි සමාධියෙන් එයාට ඕන වෙලාවක නැගිටින්න පුළුවන්. ඔළුව කැක්කුන්නේ, සමහර අයට සමාධිය බහින්නේ, ප්‍රශ්න ගොඩයි. වුට්ටාන කුසලතා කියන්නේ එයාට ඕන සමාධියකින් ඉක්මනටම නැගී හතරවෙනි ධ්‍යානෙ ඉඳලා එකපාර සමාධිය නැගිටින්න පුළුවන්. පළවෙනි ධ්‍යානෙ හිටියද නැගිටින්න. ආකාසානංචායතනෙදි ටග්ගල් සමාධිය නැගිටින්න පුළුවන්. ඒකට කියන මොකද්ද? වුට්ටාන කුසලතා කියලා. ඒ වගේම තමයි කල්ලිත කුසලතාවය කියලා කියන්නේ පින්නතු මේ සමාධියක් වඩන කෙනාට
සිත සතුටු කර කරවා සමාධිය දියුණු කරන්න පුළුවන්. සමහදා ඉන්න හාමුදුරනේ එකඟම තියෙනවා කියන. මට භාවනා අරමුණේ මුකුත් හිතන්නතු ඉන්න පුළුවන් කියන. හැබැයි ස්වාමීනි සමාධිය නෑ කියන. ප්‍රීතිය නෑ කියන. සැපේ නෑ කියන. ඇයි? එහෙනම් යා උපක්‍රමයක් යොදන්න ඕනේ මොකටද? මනසේ ප්‍රීතිය සැපවත් බව උපදවන්න. සමහර අය කරන වැඩි සීලෙ මෙනෙහි කරනවා. සමහර අයට පුළුවන් තමන් දීපු ත්‍යාගය මෙනෙහි කරලා ඒ ප්‍රීති ස්වභාවයන් උපදව ගන්න පුළුවන්. එහෙම නැත්නම් යාට සමාධිය තුල ඉඳගෙන ඊට පස්සේ සමාධි ස්වභාවයන් පතුරවගෙන ප්‍රීති ස්වභාවය ඇති කර ගන්න පුළුවන්. මෙන්න මේ කුසලතා මොකද කරන්නේ? එයා දියුණු කර ගන්න ඕනේ. එතකොට ඒකට කියන ආරම්මන කුසල. ගෝචර කුසලතා කියන්නේ පින්නේ සමාධිය පිරිහෙන්න මුල් වෙන ඒවා තියෙනවා. සමාධිය දියුණු වෙන්න හේතු වෙන දේවල් තියෙනවා. සමහර අය මොකද කරන්නේ? සමාධිය ඇති වෙනවා ගණන් ගන්න. දවසක් ඉන්න දවස් 5කට පස්සේ ආපහු කරගන්න. ඊට පස්සේ මොකද වෙන්නේ? බණහා හිටිය ඒවා නැවැත්තුවා. දැන් සාමාන්‍ය සමාධිය නැති වෙනවා. එතකොට එයා දැනගන්න ඕනේ සමාධිය බලවත් වෙන සහ සමාධිය බලවත් නොවෙන්න හේතු වෙන දේවල් මොනවද? පිරිහෙන හේතු මොනවද? දියුණු වෙන හේතු මොනවද කියලා හොඳට හඳුනගනින්නේ දක්ෂතා තියෙන. ඒවට කියන ගෝචර කුසලතා කියලා. ඒ වගේම අභිනිහාර කුසලතා කියන්නේ මේ සමාධිය ධ්‍යාන අභිඥා විදිහට තව බලවත් කරගන්නේ. ඉතින් පින්නොතනේ අපිට පේන දෙයක් තමයි මේ සමාධිය වඩනවා කියලා කියන්නේ හරි අපූරු කලාවක්. එතකොට මේ සමාධිය දියුණු කරනවා කියලා කියන්නේ චතුරාර්ය සත්‍ය කියන ධර්මතාවෙන් අනුග්‍රහ ලැබමින් සම්මා දිට්ඨියෙන් අනුග්‍රහ ලැබමින් පිරිසිදු සීලයක පිහිටගෙන ක්‍රමානුකූලව මේ සිත දියුණු කරන අපූර්ව හැකියාවක්. ඒ වගේම තමයි පින්වතුනි වොස්සග්ග රම්මනං කරිත්වායි කියලා කියන්නේ පින්වතුනි මේ අත්හැරීම. ඒතර මේ සමාධියක් දියුණු කරද්දී මේ සමාධියේ ඉඳගෙන එයා මොකද කරන්නේ? රූපේ ඇත්ත දැකලා රූපේ හිඳ හැදිච්ච කෙලෙස් හිතේ තියෙනවද රූපෙට ඇලිලා එයා කෙලෙස් අත්හරින. එයා සමාධි ඉඳගෙන යථාර්ථය දකිනවා වේදනාවේ සංඥාවේ චේතනාවේ. ඒ වේදනාවට හඳුනා ගැනීමට එයා ඇලිලා හිතේ ඒව මුල් කරගෙන කෙලෙස් උපදිනවද? ඒ භික්ෂුව මොකද කරන්නේ? සමාධි ඉඳගෙන රූපේ වේදනාවේ සංඥාවේ චේතනාවේ යථාර්ථය දකිමින් ඒකෙදී තියෙන කෙලෙස් අත්හැරලා දාන. මම මේ කතාව කියලා මේ ධර්ම දේශනාව අවසන් කරනවා. පින්නතුනි එක ස්වාමීන් වහන්සේ නමක්. මේ ස්වාමීන් වහන්සේ ටිකක් වනගත වුණා අපි ලොකු සාන්නසෙන් අවසර අරගෙන. පස්සේ තවත් ස්වාමීන් වහන්සේ නමක් එක්ක ලෙනේ ඉඳලා මේ කැලේ ඉඳලා වැඩියා ගඟක් ගාවට පැම්පහසෙන්න. ඒතර මේ ස්වාමීන් වහන්සේ දැක්ක යුරේ තියෙනවා නිල් කැටයක්. මොකද්ද? මැණිකක්. දැන් ඔබට හිතෙන්න පුළුවන් මොකද වුනේ? හාමුදුරු කාටද දුන්නේ? මොකද කලේ කියලා හිතෙන්න පුළුවන්. අනේ අපි වගේ අහිංසකෙට දුන්නම් කොච්චර දෙයක් කරන්න තිබුණාද කියලා හිතෙන්න පුළුවන්. මේ සාල්නාසෙ මොකද කරේ? අර හාමුදුරන්ට දකින්න කලින් අර මැණික අහුලල ගත්තා. අරගෙන අර නිල් කැටි ගඟ මැද්දට වීසික් කරලා දැම්මා. ඔබට හිතෙන්න පුළුවන් හාමුදුරුවනේ කොයි හරියට දන්නේ වැටුනේ කොයි ගඟද දන්නේ මෙහි ඉඳන් හරි පීරන් යන. ඔව්ද නැද්ද? ඒතර බාන්න අපි ලෝකේ නේද? එහෙනම් කල්පනා කළ බාන්නට අපි ස්වීප් සූරන්නේ කොච්චර බලාපොරොත්තු තියාගෙනද නේද? බාන්න අරදීත් අත්හැරියා නම් එහෙනම් පින්වතුනි අන්නේ භික්ෂුවක් සීලේ සමාධිය පිහිටන්නේ ලෝකේ අත්හැරියා. එහෙනම් එවන් වූ භික්ෂුවක් ඇස අත්හරිනවා කියන එක අහන්න දෙයක් නෑ. කනනාහි දිවකයම සත්තරන කියන දෙයක් අහන්න දෙයක් නෑ. එනයි භික්ෂුවට දැක්මක් තියෙන මොකක්ද? ඇලුනොත් තමයි හිත රිදුන් දෙන්නේ කියන එක. ඇලුන් නැත්තම් රිදුන් දීමුකුත් නෑ කියන එක. මේ දර්ශනයෙන් යුක්තවයි ඒ සීලය ඒ සමාධිය වඩන්නේ ලෝකයේ තරණය කරන්නට ලෝකෙන් නිදහස් වෙන්න. පින්නතුනි කොස්සක් ඉඳලා කොනි මොකටද? ගේ පිරිසිදු කරගන්නට, නිදුල පිරිසිදු කරගන්න. කොස්සයි ඉඳලා ගෙනල්ලා අම්මා කෙනෙක් ගෙදර තියන් ඉන්නවා. ඇයි? අතු ගන්නෙ පිරිසිදු කර. අපිරිසිදු වෙනවද නැද්ද? වෙනවද නැද්ද? වෙනවා. සීල තියෙන්නේ, සමාධිය තියෙන්නේ, ප්‍රඥාව තියෙන්නේ මොකටද?
මේ සිත රාගයෙන් පිරිසිදු කරන්න, ද්වේෂයෙන් පිරිසිදු කරන්න, මෝහයෙන් පිරිසිදු කරන්න. ඒ වගේ පින්වතුනි මේ දහමෙන් ප්‍රයෝජනයක් ගන්නට. මේ දහම දියුණු කරගන්නට ඔබටත් මේ ආර්ය සමාධිය සම්මා සමාධිය දිනු කරගෙන මේ ගෞතම බුද්ධ ශාසනයේ සනාතන රැකවරණය ලැබීම පිණිසම මේ දහම් කරුණ ඔබට හේතු වාසනා වේවා කියලා කවුරු සාදු කියන්නේ.